OIC Gaddafi චිත්‍රපටයේ මාධ්‍ය දර්ශනය අද තියෙනවා. එහි ප්‍රධාන චරිත රඟපාන රංජන් රාමනායක ඉන්නවා. ඒ වගේම ඔහු අධ්‍යක්ෂක. මාධ්‍ය දර්ශනය නැරඹුවට පස්සේ කොහොමද මේ පැමිණ ඉන්න අයගෙන් තිබෙන ප්‍රතිචාර? ඔයගොල්ලෝ තමයි කියන්න ඕනේ මල්ලි, මං ෆිල්ම් එක කරලා ඉවරයි. ඉතින් ඔයගොල්ලන්ගේ ප්‍රතිචාර බලාපොරොත්තු වෙන් තමයි ආවේ. ඒක තමයි ඔයගොල්ලන්ට ආරාධනා කළේ. මමයි අහන්න ඕනේ කොහොමද ෆිල්ම් එක කියලා ඔයාගෙන්. අනිවාර්යෙන්ම. එතකොට මේක මම බැලුවා, මට නම් සුපිරි. ඒ වගේම කියන්න ඕනේ මේක ඔරිජිනල් කතාවක් නේ ලංකාවෙම. ඔරිජිනල් කතාව මල්ලි, මේක රීමේක් එකක් කොපියක් නෙමෙයි. මේක ලෝකේ ග්‍රහ ලෝකේ කොහෙවත් වුණ නැති සිදුවීමක්, මෙහෙ විතරක් වුණු සිදුවීමක් කියලා කියන්න පුළුවන්. ලංකාවේ වෙච්ච සිදුවීම් රාශියක එකතුවක්ද මේ එකකට දාලා තියෙන්නේ? එහෙම වෙන්න පුළුවන්. හරි, ඉතින් සුබ පතනවා රංජන් රාමනායකට. ඉතින් ඉදිරියේදී ප්‍රේක්ෂකයන්ට අපි ආරාධනා කරමු නේ කවද ඉඳන්ද චිත්‍රපටි එන්නේ කෙටියෙන් කියමු. 23 නැත්තම් මල්ලි 30 එන්න බලාපොරොත්තු වෙනවා. මේ බොහෝ දුරට 23ම එයි. LFD ආයතනයෙන් මේ කියනවා ඉල්ලීමක් කරනවා මට 23 එන්න කියලා. එහෙම වුණොත් 23 එනවා, නැත්තම් 30 එනවා. හරි නේ, රංජන් රාමනායකට ඉතින් සුබ පතනවා. ඉතාමත් හොඳ නිර්මාණයක් අපිට ගේන ආවට. Thank you.